රුපියල් 50ක් වගේ පුංචි මුදලකට AliExpress එක හරහා ඔයා කැමති ඕනම දෙයක් මිලදී ගන්න පුළුවන් විදිහක් ගැන තමයි අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලත් එක්ක කතා කරන්නේ. ඒ වගේම ඔයා රුපියල් 50ට මිලදී ගන්න භාණ්ඩ කිසිම ඩෙලිවරි charge එකක් නැතුව ඔයාලගේ ගෙදරටම ෆ්‍රී ඩිලිවර් කරගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් මේ වැඩේට ඔයාලා ටිකක් මහන්සි වෙන්න විතරයි තියෙන්නේ. අපි වැඩි විස්තර වීඩියෝ එකට ගිහිල්ලා කතා කරමු. එහෙනම් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා තාමත් ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් මේ දැම්ම පහළ තියෙන subscribe button එක click කරලා ඊට හැපැත් තියෙන bell icon එකත් all දාලා click කරන්න. මේ වැඩේ කරගන්න නම් මුලින්ම ඔයාට ඔයාගේ AliExpress app එක open කරගන්න සිද්ධ වෙනවා. app එක open කරගත්තට පස්සේ අපිට උඩින්ම බලා ගන්න පුළුවන් category කියලා එකක් තියෙනවා. ඊට එහා පැත්තේ coins කියලා එකක් තියෙනවා. ඊටත් එහා පැත්තේ free buys එක තියෙනවා. ඊටත් එහා පැත්තේ තියෙනවා /it කියලා එකක්. ඔයා මෙන්න මේක උඩ click කරන්න. මේක උඩ click කරාට පස්සේ ඔයාව මෙන්න මේ වගේ interface එකකට වැටෙනවා. ඉතින් මේ ඔයාලට බලා ගන්න තියෙන්නේ /it කියන event එකට අදාළ බඩු list එක. ඉතින් මෙතන දාලා තියෙන බඩු list එකේ විශේෂත්වය තමයි මෙතන තියෙන හැම භාණ්ඩයක්ම රුපියල් 50ක් වගේ මුදලකට තමයි මෙයාලා ලිස්ට් කරලා තියෙන්නේ. ඉතින් ඔයාට මෙතනින් කැමති ඕනම දෙයක් තෝරා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ ඔයා මේ ලිස්ට් එකෙන් භාණ්ඩ තෝරා ගනිද්දී අනිවාර්යයෙන්ම ෆ්‍රී shipping තියනවද කියලා බලන්න. ෆ්‍රී shipping යටතේ තියෙන ඕනෑම දෙයක් ඔයා අනිවාර්යයෙන්ම තෝරගන්න. ඔයා ෆ්‍රී shipping නැති දෙයක් සිලෙක්ට් කරගත්තොත් එහෙම ඔයාට මේකට shipping charges උත් ඇඩ් වෙනවා. අන්න ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයා භාණ්ඩයක් තෝරගන්නකොට ෆ්‍රී shipping කියන ටැග් එක තියනවද කියලා බලලා තෝරගන්න. මෙතන තියෙන item list එකෙන් එකක් තෝරගන්න තමයි මම දැන් ලෑස්ති වෙන්නේ. ඉතින් මම අනිවාර්යයෙන්ම ෆ්‍රී shipping තියෙන ටැග් එක යටතේ තියෙන භාණ්ඩයක් තමයි තෝරගන්න හදන්නේ. ඉතින් මෙතන අපිට බලා ගන්න පුළුවන් Bluetooth earbuds දෙකක් තියෙනවා ෆ්‍රී shipping යටතේ. ඉතින් රුපියල් 50ක් මේක වෙන්නේ. මම මෙන්න මේ earbud එක උඩ ක්ලික් කරනවා. මේ විදිහට ක්ලික් කරාට පස්සේ ටිකක් වෙලා load වෙලා අපිව මෙන්න මේ වගේ interface එකකට වැටෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන රතු පාටින් බා එකක් load වීගෙන යනවා. ඉතින් බා එක load වෙන්න පටන් ගත්තේ රුපියල් 5න්. ඒ වගේම load වෙලා අවසාන උනේ රුපියල් 9421න්. ඉතින් ඔයාලට මේක මිලදී ගන්න අවශ්‍යයි නම් මේ බාර් එකේ අන්තිම ටිකත් fill කරගන්න සිද්ධ වෙනවා. මේ බා එකේ අන්තිම ටික fill කරගන්න ඔයාට කරන්න තියෙන ඔයාගේ යාළුවන්ට invite දාන එක විතරයි. මේ පහළ තියෙන invite friends now කියන එක උඩ ඔයා click කරන්න. මේ විදිහේ click කරාට පස්සේ ඔයාට මේ වගේ එකක් open වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන පහලින් තියෙනවා WhatsApp icon එක. ඔයාට මේක කෙලින්ම මේ WhatsApp කියන එකට click කරලා WhatsApp එකේ යාළුවන්ට share කරන්න පුළුවන්. ඒ වගේම Messenger එක හරහා Messenger එකේ යාළුවන්ට share කරන්න පුළුවන්. ඒ වගේම Instagram එක click කරොත් Instagram එක හරහා share කරන්න පුළුවන්. ඒ වගේම Facebook එක හරහා වුණත් ඔයාට මේක share කරගැනීමේ හැකියාව තියෙනවා ඔයාගේ යාළුවන්ට. ඒ වගේම හොඳින්ම මතක තියාගන්න ඔයාට මේ බා එකේ අන්තිම ටික fill කරගන්න එයාලා දීලා තියෙන්නේ පැය 24ක් විතරයි. පැය 24ක් ඇතුළත ඔයා අනිවාර්යයෙන්ම මේ බා එක fill කරගන්න ඕනේ. දැන් ඔයාලට මම කියලා දෙන්න හදන්නේ පුංචි ට්‍රික් එකක්. ඔයාලට මේ පහලින් බලා ගන්න පුළුවන් රතු පාට තීරුවෙන් තියෙනවා invite friends කියලා එකක්. ඔයා මෙන්න මේක උඩ click කරන්න. එතකොට අපිට කලින් open වුණා වගේම invite කරන්න එන menu එක open වෙනවා බලා ගන්න පුළුවන්. එතන තියෙනවා copy කියලා එකක්. ඔයා මෙන්න මේ copy කියන එක උඩ click කරන්න. ඒක උඩ click කරාට පස්සේ ඔයාගේ invite link එක ඔයාගේ phone එකට copy වෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ බාර් එකේ අන්තිම ටික තමයි අපිට fill කරගන්න තියෙන්නේ. ඔයාට ගොඩක් යහළුවෝ නැත්තම් අන්න ඒකට විසඳුම තමයි දැන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ. හොඳට මතක තියාගන්න. දැන් අපි අර link එක copy කරගෙන ඉන්නේ. මම දැන් කෙලින්ම මගේ phone එකේ WhatsApp application එක open කරගන්නවා. WhatsApp application එක open වුණාට පස්සේ මම මගේ යාළුවෙක්ගේ chat එකක් open කරගන්නවා. chat එක open කරගෙන මම copy කරගත්ත link එක මගේ යාළුවාට මෙන්න මේ විදිහට paste කරලා send කරනවා. send කරාට පස්සේ link එක මෙන්න මේ විදිහට තමයි send වුණා කියලා අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. දැන් ඔයාගේ යාළුවාටත් ගිහිල්ලා ඔයාට support එකක් දෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් මෙන්න trick එක දැන් කියලා දෙන්න හදන්නේ. ඔයාගේ මේ link එක උඩ click කරන්න ඔයාම මේ link එක උඩ click කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට automaticallyම ඔයාගේ AliExpress app එකෙන් open කරන්නද කියලා අහනවා.
ඉතින් ඔයා මේක ඔයාගේ AliExpress app එකෙන් open කරන්න කලින් ඔයාට කරන්න තව පුංචි දෙයක් තියෙනවා. දැන් ආපහු ඔයාගේ WhatsApp account එකෙන් එළියට යන්න. ඔයා මේ open කරගත්ත chat එකෙන් එළියට ඔයා යන්න. ඒකලා ආපහු ඔයාගේ AliExpress app එක open කරගන්න. මම දැන් ලෑස්ති මගේ AliExpress account එකෙන් sign out වෙන්න. ඒ කියන්නේ log out වෙන්න. ඉතින් මෙන්න මේ විදිහට පහළ තියෙන account කියන කොට click කරලා මේ උඩ ඔයාලට බලා ගන්න පුළුවන් settings icon එක තියෙනවා උඩම. මම මෙන්න මේක icon එක උඩ click කරනවා. ඒක උඩ click කරාට පස්සේ open වෙන menu එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් යටම තියෙනවා sign out කියලා එකක්. ඔයා මෙන්න මේ sign out කියන කොට click කරන්න. මේක උඩ click කරපු ගාම ඔයාගේ AliExpress account එකෙන් log out වෙනවා. දැන් මෙතනින් මගේ account එක අයින් වුණා. දැන් මට පෙන්නන්නේ sign in වෙන්න කියලා. මම මේ sign in කියන කොට click කරනවා. මේක උඩ click කරාට පස්සේ මේ වෙනකොට මගේ phone එකේ තියෙන Gmails ටික මෙන්න මේ විදිහට මට suggest කරනවා. ඉතින් මේ වෙනකොටත් මේ Gmails වලින් මම account හදලා තියෙනවා නම් මට ඉතා පහසුවෙන් මේ Gmail එක උඩ click කරලා AliExpress app එකට log වෙන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම ඔයා මේ sign in කියන එකට click කරාට පස්සේ ඔයා මෙතනට දාන්න ඕනේ කලින් හදලා තියෙන AliExpress account එකක password එකයි mail එකයි. ඔයාට කරන්න තියෙන්නේ මම කලින් කියලා දීපු විදිහටම account හදපු ඒවා තියෙනවා නම් අන්න ඒ හදපු account වල mail එකයි password එකයි ගහලා ඔයාගේ app එකෙන් ආපහු log වෙන එක. සරලවම කියනවා නම් ඔයාට කරන්න තියෙන්නේ ඔයා link එක copy කරගත්ත AliExpress account එකෙන් ඔයා log out වෙලා ඔයා කලින් හදලා තියෙන AliExpress account තියෙනවා නම් කිසිම ප්‍රශ්නයක් නැති ඒවා අන්න ඒ account එකට ඔයාගේ app එක හරහා log වෙන්න. ඔයාගේ කලින් account එකෙන් log out වෙලා ඔයාගේ වෙනත් account වලට ඔයාගේ app එක හරහා log වෙන්න තමයි ඔයාට තියෙන්නේ. දැන් ඔයාලට මේ පේන්න තියෙන්නේ මම log වුණ මගේ දෙවැනි AliExpress account එක. මම දැන් මෙතනින් එළියට ගිහිල්ලා ආපහු මගේ යාළුවාගේ WhatsApp chat එක open කරගන්න තමයි හදන්නේ. මම දැන් ආපහු WhatsApp එකට යනවා. මගේ යාළුවාගේ chat එක open කරගන්නවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන අර link එක තියෙනවා. මම දැන් මේ link එක උඩ click කරනවා. link එක උඩ click කරපු ගාම app එකෙන් open කරන්නද කියලා අහනවා. මම AliExpress app එක open කරගන්නවා. app එක open කරපු ගාම මෙන්න මේ link එක open වෙන්නේ මගේ දෙවැනි account එකෙන්. ඒ කියන්නේ මම දැන් දෙවැනියට log වුණ account එකෙන් තමයි මේ link එක open උනේ. දැන් මෙතන තියෙනවා help your friend/the price කියලා එකක්. ඔයා මෙන්න මේක උඩ click කරන්න. මේක උඩ click කරපු ගාම ඔයාගේ කලින් account එකේ බා එක පොඩ්ඩ fill වීගෙන යනවා. ඉතින් මේ වෙනකොටත් ඔයා ගාව AliExpress account කිසිම ප්‍රශ්නයක් නැති AliExpress account 10ක් 15ක් තියෙනවා නම් ඔයාට පුළුවන් මෙන්න මේ ක්‍රමේ භාවිතා කරලා ඔයාගේ phone එකෙන්ම මේ බා එක fill කරගන්න. ඉතින් මේ තියෙන්නේ මම දෙවෙනියට open කරගත්ත account එක. මම දැන් මේකෙන් log වෙලා තමයි මේ link එක උඩ click කරේ. මම දැන් මේකෙන් ආපහු sign out වෙනවා. මෙතන තියෙන sign out කියන කොට click කරලා මම දෙවැනියට log වුණ මගේ දෙවැනි AliExpress account එකෙන් මම log out වෙනවා. ඒකල මම පහළ තියෙන account කියන එකට ආපහු ගිහිල්ලා මගේ කලින් account එකට මම link එක copy කරගත්ත මගේ original account එකට මම ආපහු මේ sign in කියන කොට click කරලා log වෙනවා. මේ විදිහට log වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන මගේ original account එක /it කියන එකෙන් item එකක් තෝරගෙන link එක copy කරගත්ත මගේ original account එක තමයි මේ තියෙන්නේ. මම දැන් ආපහු මෙතනින් back වෙලා අතන /it කියන එකට click කරනවා. මෙතන උඩ තියෙන /it කියන එකට click කරනවා. මේක උඩ click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ තිබුණ බා එක දශම ගාණක් fill වෙලා තියෙනවා. දශම ගාණයි මේක fill වෙලා තියෙන්නේ. ඉතින් ඔයාට මේ වැඩේ කරගන්න අවශ්‍යයි නම් ඔයාට ඔයාගේම account පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ ගෙදර කට්ටිය ඉන්නවා නම් එයාලගේ phone අරගෙන මේ වැඩේ කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් කියලා යාළුවන්ගේ support එකත් අරගෙන මේ වැඩේ කරනවා නම් රුපියල් 50කට මෙන්න මේ item එක නොමිලේම ඔයාලගේ ගෙදරට ගෙන්නා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම හොඳින්ම මතක තියාගන්න ඔයාට හරියටම දවසයි හරියටම පැය 24යි දෙන්නේ මෙන්න මේ බා එක fill කරගන්න. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කියලා දීපු දේවල් ඔයා හරියටම ඔයාගේ ඔළුවට දාගත්තා නම් මේ වෙනකොටත් ඔයාට අයිඩියා එක ඇති කොහොමද මේ වැඩේ කරගන්න කියලා. හරියටම පැය 24ක් යන්න කලින් ඔයා මේ බා එක fill කරගත්තොත් එහෙම ඔයාට හැකියාව තියෙනවා රුපියල් 50ක් වගේ පුංචි මුදලක් ගෙවලා මේ item එක ඔයාලගේ ගෙදරටම ගෙන්වා ගන්න. අවසාන වශයෙන් මේ වැඩේ ඉක්මනටම කරගන්න පුළුවන් ටිප්ස් ටිකක් තමයි ඔයාලට දැන් කියලා දෙන්න හදන්නේ. මේ වෙනකොටත් ඔයාගේ contact list එකේ එහෙම නැත්නම් WhatsApp
WhatsApp contact list එකේ ඔයාගේ Facebook එකේ Instagram එකේ යාළුවෝ ඉන්නවනම් AliExpress භාවිතා කරන්නේ නැති. ඒ කියන්නේ මේ වෙනකොටත් AliExpress account නැති ඔයාගේ යාළුවෝ ඉන්නවනම් අනිවාර්යයෙන්ම ඒ යාළුවන්ට මෙන්න මේ link එක යවන්න. ඔයා slash it කරපු item එකෙන් copy කරගත්ත link එක යවන්න. මේ link එක ඔයාගේ යාළුවන්ට යවුවට පස්සේ ඒ කියන්නේ මේ වෙනකොටත් AliExpress භාවිතා කරන්නේ නැති යාළුවන්ට යවුවට පස්සේ මෙන්න මේ යාළුවෝ මේ link එක උඩ click කරපු ගාම එයාට new user කෙනෙක් විදිහට තමයි අලුතෙන්ම account එකක් හදන්න කියලා එන්නේ. අන්න එතකොට එයා අලුතෙන් account එකක් හදනකොට ඔයාගේ මේ bar එක fill වෙන ප්‍රමාණය වැඩි වෙනවා. ඒ වගේම ඔයාගේ අනෙකුත් යාළුවන්ටත් යවන්න එයාලත් account හදලා තිබුණත් මේ link එක උඩ click කරොත් එහෙම ඔයාට support එකක් එයාලගෙන් ගන්න පුළුවන්. දෙවෙනි tip එක තමයි මම දැන් ඔයාලට කියලා දෙන්න හදන්නේ. ඔයාලා මේ slash it කියන එකෙන් item එකක් තෝරගන්නකොට හොඳින් බලන්න මේ items වල පහළට වෙන්න තියෙනවා levels 3ක්. medium level, easy level, hard level කියලා. ඔයා මේ levels වලින් hard level එක තියෙන item එකක් තෝරගත්තොත් එහෙම ඔයාට invite link දාලා fill කරගන්න එන bar එක fill කරගන්න ගොඩාක් අමාරුයි. ඒ කියන්නේ ඔයාට ගොඩාක් යාළුවන්ට යවලා බොහොම අමාරුවෙන් තමයි මේක fill කරගන්න සිද්ධ වෙන්නේ. ඒ වගේම ඔයා medium කියලා තියෙන item එකක් select කරගත්තොත් එහෙම ඔයාට normal විදිහට මේක fill කරගන්න පුළුවන්. ඒ කියන්නේ ගොඩාක් යාළුවන්ට අවශ්‍යත් නැහැ. සාමාන්‍යයෙන් මේක ටිකක් පහසුවෙන් fill කරගන්න හැකියාව තියෙනවා. ඔයා medium කියන එක තියෙන item එකක් select කරගත්තොත් එහෙම. ඒ වගේම ඔයා easy කියන එකකින් එකක් තෝරගත්තොත් එහෙම ඔයාට ගොඩක් මහන්සි වෙන්න ඕනේ නැහැ ඒ bar එක fill කරගන්න. අනෙත් hard සහ medium කියන ඒවට සාපේක්ෂව ඔයාට ඊට වඩා අඩු කාලයකින් මේ bar එක fill කරගන්න පුළුවන් ඔයා easy කියන එක තියෙන item එකක් තෝරගත්තොත්. අන්න ඒ නිසා ඔයා මේ slash it කියන එකෙන් item එකක් තෝරගන්නවා නම් මම මේ කියපු hard, medium, easy කියන levels තුනෙන් මොකක්ද තෝරගන්න කියලාත් ඔයා අනිවාර්යයෙන්ම ලොකු සැලකිල්ලක් දක්වන්න. අද වීඩියෝ එකේ මම ඔයාලත් එක්ක කතා කරේ මේ slash it කියන event එක හරහා රුපියල් 50ක් වගේ පුංචි මුදලකට ඔයා කැමති ඕනෑම භාණ්ඩයක් AliExpress එක හරහා නොමිලේ ඔයාලගේ ගෙදරටම ගෙන්න ගන්න කොහොමද කියන එක සම්බන්ධව. ඔයාට කරන්න තියෙන්නේ ටිකක් මහන්සි වෙලා invite දාලා ඔයාගේ යාළුවන්ගේ support එකත් අරගෙන මේ bar එක fill කරගන්න එක විතරයි. එහෙනම් ඉස්සරහටත් මේ වගේ වැදගත් වීඩියෝ එකක් අරගෙන යන බලාපොරොත්තු වෙන් අදට ඔයාලකින් සමුගන්න කලින් මතක් කරනවා තාමත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් මේ දැම්ම පහළ තියෙන subscribe button එක click කරලා ඊට එහා පැත්තේ bell icon එකත් all දාලා click කරන්න. එහෙනම් අදට ඔයාලගෙන් සමුගන්නවා ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.